හායි මහයි තාරුකි කොටුවට ගිය වෙලාවක අපි කන්න තැනක් බලද්දි අපිට හම්බුණා මේ ඕල්ඩ් ෆෝට් කැෆේ එක. මේක තියෙන්නේ හරියටම වර්ල්ඩ් මාකට් එක ඉවර වෙන හරියේ අර පාලම ලං වෙද්දි තමයි තියෙන්නේ. මේ තැනත් එක්ක හිතාගන්න බෑ මෙච්චර ලස්සන රෙස්ටොරන්ට් එකක් මෙතන තිබිලා තියෙනවද කියලා. ඉතින් මේක අර පරණ විදියට ඉන්ටීරියර් කරලා තියෙන්නේ කොලෝනියල් ටයිප් එකට. ඉතින් මේ හරිම ආස හිතෙනවා ඇතුළට ගියාම ෆොටෝස් ගන්න එහෙම. ඉතින් මෙතෙන්ට ගියාට පස්සේ මගේ පොඩි කොණ්ඩේ ප්‍රශ්නයක් ඇති වුණා. ඒක හදාගෙන හිටියා ඉස්සෙල්ලාම. අපි ඕඩර් කරා චිකන් පීසා, එතකොට බීෆ් පෝෂන් එකක්, ඒ වගේම මෙතන හැපි අවර් එකේ buy one get one offers තියෙනවා බෙවරේජස් වලට. ඉතින් ඒ අපි ගිය ටයිම් එකත් එක්ක ඒකත් වර්ත් වුණා අපිට. ඉතින් මෙතන කෑමත් රසයි, ඒ වගේම තමයි ලයිව් මියුසික් ප්ලේ කරනවා හවසට. ඉතින් හොඳ වයිබ් එකක් තියෙන යාළුවෙක් එක්ක ගිහින් චැට් එකක් දාගෙන ඉන්න හොඳම ප්ලේස් එකක්. ඉතින් ඔයගොල්ලොත් ගිහින් try කරලා බලන්න. අපි ඉතින් හෙළගෝ එකක් දාගෙන ආවා. බයි.